ඉතින් මං කිව්වා වගේ මම ඊයේ තමයි බුකරෙස්ට් වලට ආවේ. මේක ගොඩක් වෙලාවට වීඩියෝ දෙකක් විදිහට යයි මොකද ටිකක් දිග වැඩි වෙන නිසා මට හිතුණා වීඩියෝ දෙකක් විදිහට දැම්මම මේක හොඳයි කියලා. කොහොමරි මං ඊයේ ඇවිල්ලා මම සෙක්ටර් 4 වලට තමයි ආවේ. ඒ ඇවිල්ලා මගේ යාළුවා වෙනකන් shopping mall එකකින් කැරක් ගියා වෙන කරන්න දෙයක් තිබුණේ නැහැ මට. කොහොමරි ඊයේ රෑ වීඩියෝ එකක් ගන්න වෙලාවක් තිබුණේ නැහැ. ඉතින් කොහොම මම මහන්සි පිට නිදාගත්තා. අද තමයි වෙලාවක් හම්බුනේ ඉතින් බැස්සෙරි. දැන් මං ඉන්නේ බුකරෙස්ට් වල ඕල්ඩ් ටවුන් එකේ. බුකරෙස්ට් වල ඕල්ඩ් ටවුන් එකේ මුදලාට මගේ යාළුවත් ඉන්නේ එතනමයි. ඉතින් අතලගම හැමදේම තිබුණා. ඉතින් එරෙන්න බහින් විතරයි ඩීල් මට. කොහොමරි ඕල්ඩ් ටවුන් එක ගැන පොඩි හැඳින්වීමක් කරොත් ඇත්තටම ඉතින් 15 සත වර්ෂයේ වාණිජ නගරයක් විදිහට තමයි මේක ආරම්භ වෙලා තියෙන්නේ. පෞරාණික දේවල් ගොඩක් හංගේරියානු ආభాෂයෙන් ඉදිවිච්ච අලංකාර ගොඩනැගිලි තවමත් අපිට මේ බලා ගන්න පුළුවන් ඕල්ඩ් ටවුන් එකේ බුකරෙස්ට් වල. ඉතින් දැනට සංචාරක ආකර්ෂණයේ දිනාගෙන තියෙන ප්‍රධානම තැනක් තමයි මේ බුකරෙස්ට් වල ඕල්ඩ් ටවුන් එක. ඉතින් මේක 1959 වගේ කාලේදී මෙතන මේ බුකරෙස්ට් නගරය ආරක්ෂා කිරීමට පවුරක් බැඳලා තිබ්බ කියලා කියනවා. ඒ වගේම ලිප්ස්කානි කියලා තමයි මේ බුකරෙස්ට් ඕල්ඩ් ටවුන් එක හඳුන්වලා තින්නේ ඒ කාලේ. 20 වෙනි සතවර්ෂයේ අගභාගයේදී මේක යම්තක් දුරට කඩන් වැටලා තියෙනවා. නමුත් 2000න් පස්සේ සෑහෙන ශීඝ්‍ර දියුණුවක් ලැබලා තියෙනවා මේ බුකරෙස්ට් ඕල්ඩ් ටවුන් එක ආපහු රීකන්ස්ට්‍රක්ෂන්ස් කරලා සංචාරක ආකර්ෂණය දිනා ගන්න විදිහට මේ හැමදේම හදලා තියෙනවා. ඉතින් මේ බුකරෙස්ට් ඕල්ඩ් ටවුන් කියලා කියන්නේ ඒක නිකම්ම නගරයක් නෙමෙයි, එකම පරණ නගරයක් නෙමෙයි. ඒක රුමේනියාවේ වාණිජ උරුමය, සංස්කෘතිය, කලාව මේ හැමදේම එකට බැඳුණු සංස්කෘතික හදවතක්, ඓතිහාසික හදවතක් කියලා කියන්න පුළුවන්. මම ඊළඟට යන්න හිතාවෙන්නේ කාර්තුලොස්ටි මම හරිනම් සාසල් කියන බිල්ඩින් එක. ඒකත් ඇත්තටම පෞරාණික ගොඩනැගිල්ලක්. මේක හදලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 19 වන සියවසේ අගභාගයේ සහ 20 වන සියවසේ මුල් භාගයේ. මේක ආරම්භ වෙලා තියෙන්නේ ක්‍රිෂෙව්ලෝනි මම හරි විදියට ක්‍රිෂෙව්ලෝනි පවුලට අයත් බැංකු ව්‍යාපාරික ගොඩනැගිල්ලක් විදිහට. නමුත් කොමියුනිස්ට් කාලේදී මේක රජයට පවරාගෙන තියෙනවා සාමාන්‍ය වෙළඳ ගොඩනැගිල්ලක් විදිහට. නමුත් 2010-15 කාලේ මේකත් ඊට කලින් මේක 1990 වෙනි මුල් අයිතිකරුවන්ට නැවත ලබා දීලා 2010-15 කාලේදී ආපහු නැවත ප්‍රතිසංස්කරණ කටයුතු කරලා මේ වෙනකොට පොත්වලක් විදිහට පාවිච්චි කරනවා, පොත්වලක් විදිහට භාවිතා කරනවා. සංචාරක ආකර්ෂණ දිනාගත් තවත් විශේෂ ගොඩනැගිල්ලක් තමයි මේ කස්ට්‍රෝයි කාස්ටල් එක කියන්නේ.
ඉතින් මං ඊළඟට යන්න හිතාගෙන ඉන්නේ. ඉතින් කරුණත් වැටෙනවා සීතලත් වැඩි වෙනවා. මං හිතනවා වෙලා වැඩි වෙයි කියලා. කොහමද ඊළඟට මම යන්නේ සෙන්ට් ඇන්තනීස් චර්ච් එකට. මේ පල්ලිය හරිම විශේෂ පල්ලියක්. මොකද රොමේනියාවේ පැරණිතම පල්ලිය කියලා තමයි කියන්නේ මේකට. අනිත් දේ තමයි මේක හදලා තියෙන්නේ 1559 වලාකියන් රජකෙනෙක්. ඒ වගේම maybe later it's too early. Thank you. So I think මේ පල්ලිය 1559 වලාකියන් රජකෙනෙක් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම ඒකේ විශේෂම දේ තමයි අර හිටපු රජගොල්ලෝ එයාලා රාජ්‍ය බාර ගන්න දිවුරුම් දුන්නා කියන්නේ මේ පල්ලිය. ඉතින් රාජකීය වශයෙන් රාජ්‍ය වශයෙන් තාම වැදගත් පල්ලියක්. ඒ වගේම මේ වෙද්දී සංචාරකයන්ගේ ආකර්ෂණ ගන්නවා වැදගත් ස්ථානයක් තමයි මේ සෙන්ට් ඇන්තනීස් චර්ච් එක කියන්නේ. අනිත් දේ තමයි අවල් ටවුන් එකේ අධිකරණ සංකීර්ණයේ කොටසක් විදිහට තමයි මේ පල්ලිය තියෙන්නේ. ඒ පොඩි ස්කූටර් අපිට මේ ස්කෑන් කරලා අපිට ඕන තරකට ගිහිල්ලා අප උතන කියන්න පුළුවන්. අපිට QR එක ස්කෑන් කරලා ඒක පාවිච්චි කරන්න පුළුවන් යම් තැනක. ඔයගොල්ලන් දන්නේ නැති ඉන්නේ පාවිච්චි කරේ නෑ. මොකද අන්න වඩා ගන්න දුන්නේ නෑනේ බොරු. පයින්න යනවා ඒක. ඉතින් මම එද්දි කිව්වා වගේ අපි දැන් ඉන්නේ පැලස් ඔෆ් පාර්ලිමන්ට් කියන විශාල ගොඩනැගිල්ල ඉස්සරහා. ඉතින් ඉතිහාසයේ තියෙන විදිහට පොත්පත්වල තියෙන විදිහට මේ ගොඩනැගිල්ල ආරම්භ කරලා තියෙන්නේ 1984 වර්ෂයේදී. 1984 වර්ෂයේදී ගොඩනැගිල්ල ආරම්භ කරලා තියෙන්නේ නිකොලායි චෙව්සොව්ස්කි කියන පාලකයාගේ නියෝගයක් මත. ඉතින් ඒ වගේම ඉතිහාසයේ කියනවා මේක වැඩිපුරම කතා බහට ලක් වෙච්ච වැඩිපුරම ආගියුමන්ට් සිද්ධ වුණ ගොඩනැගිලි වලින් එකක් කියලා. මොකද මේක විශාලත්වය නිසාම මේ ස්ථානයේ තිබුණු පෞරාණික ගොඩනැගිලි සංස්කෘතික තිබුණු ගොඩනැගිලි විශාල ප්‍රමාණයක් ඉවත් කරන්න සිදු වෙලා තිනවා ඒ රජයට ඒ දවස්වල. ඉතින් ඒක නිසා මේ රොමේනියානු ජනතාව ඒකට කෝප වෙලා ඉතින් විශාල කතා බහක් මැද්දේ තමයි මේ විශාල ගොඩනැගිලි ඉදි වෙන්නේ.
කොමනමුත් 1989 වර්ෂයේදී රොමේනියන් රෙවලූෂන්යත් එක්කලා නිකලායි චේවතුස්ගේ පාලනය අවසන්. ඉතින් ඊට පස්සේ පත්වෙන ආණ්ඩුව පත්වෙන රජය මේක පාර්ලිමේන්තුව විදිහට පාවිච්චි කරන්න පටන් ගත්තා. 1997 වර්ෂයේ තමයි මේක සම්පූර්ණයෙන් වැඩ නිමා කරලා අවසන් කරේ. ඉතින් මේක මහල් 12ක් තියෙනවා කියලා කියනවා. භූගතම මහල් කීපයකට ඇතුළුව. ඒ වගේම කාමර 1000කට අධික ප්‍රමාණයක් තියෙනවා කියලා කියනවා. ඉතින් අපි දැන් ඉන්නේ විශාල ඉදිකිරීම ඉස්සරහා. ඉතින් බුකරස්වලට ඇවිල්ලා ලංකාවේ කඩයකින් කෑම කෑවේ නැත්නම් ඒක වැඩක් නැහැ. මොකද මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ ගලාතිවල අපිට ලංකාවේ කඩ ලංකාවේ බඩු ගන්න තරක් එහෙම හොයාගන්න අමාරුයි. ඉතින් ඇයි බුකරස්වලට ඇවිල්ලා කෑවේ නැත්නම් ඉතින් why not? ඉතින් අපි ආවා මං හිතන්නේ මේ කඩේ තියෙන සෙක්ටර් 2 වල මං හිතන්නේ. මේ කඩේ ගැන ගොඩක් යාළුවෝ රෙකමන්ඩ් කරා. ඉතින් කඩේ නම තමයි ස්වාරි ලංකා. මං හිතන්නේ ලංකාවේ කෑම ඔක්කොම තියෙනවලු. අප්පා විතර රොටි ආර කන්න කැමති ඕන දෙයක්. ඊට ස්වාරි ලංකාවකින් කන්න පුළුවන්. මං හිතනවා කඩේ ඇරලා ඇති කියලා ඉස්සෙල්ලාම කියලා බලමු කඩේ ඇරලාද කියලා. මොකද චෙක් කරන්න බැරුව ගියා විනාඩි 45ක් මෙතර දුර ආවට. අයියෝ එන්නනේ ගිහිල්ලා බලමු ස්වාරි ලංකාවකට අපිට මොකද කන්න තියෙන්නේ. මේ QR එක තියෙනවා. QR එක ස්කෑන් කරලා QR එක ස්කෑන් කරලා ගන්න තියෙනවා. ඕන කෑම ගන්න පුළුවන් නේ අපි මේ ගයිඩ් මාත් කෑම තෝරන ගමන් ඉන්නේ. මොනවද ඔය රෙකමන්ඩ් කරන්නේ මේකේ? ඔය රෙකමන්ඩ් කරන්න ඇවිල්ලා A few moments later. vegetable soup එක. මේ විනාඩි 35 මෙච්චර මේ ආයේ vegetable soup එක බොන්න නෙමෙයි. දන්නවනේ ඉතින්. පඩිය කොත්තු දාමුද? කොත්තක්කම් චිකන් බීෆ් එක බීෆ් එක මොනවාද බීෆ් කොත්තු නෑ කියන්නේ බීෆ් කොත්තු දෙකයි ඉජිවිදි නොනගේ තිපුත් ගේද විතරොඩ දිනෝ පෝෂන් නැද්ද බීෆ් කොත්තු දෙකයි විත්තු රොටි EGB දෙකයි ඉජිවි දෙකයි ඔඩ කරේ රොටි එකක් ඇවිල්ලා තියෙනවා මොනවද අපි කාලු සම්බෝධ එකක් වගේ සම්බෝධ කාලා பெரிய முல்லையாவை What is the name? Toto. Really? It's okay. Sorry, how nice time. Oh, I think අපි ඉස්සෙල්ලා ගියා කොත්තුවක් කන්න. ඉතින් ඉස්සර කිව්වේ නෑනේ කොත්තුව කාලේ වෙරලා. පතර හයි ගෙප් ගන්නට මාර වටිනවා.
දුරකවාගෙන ගිහිල්ල එක කෑවට පාඩුවක් වෙන්න ඉතිං දැන් යන්නේ මංකිවගේ ගලාතිවල එම ලොකුවට බඩු ගන්න තර නෑ අපිට තිං පුළු බඩුවනම්ම ඉතිං බුකරෙස්සා වෙලාය මන්තිරණය කර මේ තියෙන අපේ කඩවල් දෙක තුනට ගිහිල්ලා ඕන කරන බඩුමුට්ටු කීවට පොඩ්ඩක් කරගන්න ගිහිල්ලා බලමු මොනවද එතනින් ගන්න පුළුවන් කියලා මේ කැමරාවන් සෑහෙන මේකත් දරනවා මේක රෙකෝඩ් කරන්න සම්පූර්ණ කවුරුවේ යාට හිමි වෙනවා වීඩියෝ එකේ ඉතිං මේ ප්ලේස් එක තියෙන්නේ බුකරෙස්ට් වල ඔබර් කියන ලොකේෂන් එකේ මම ලොකේෂන් එක ඩ්‍රොප් කරලා තියන්න මෙතන තියෙනවා ලංකාවේ කෑම සාමාන්‍යයෙන් අපිට කන බොන විදියට අඩුමුට්ට ඕන නම් සැමන් තියෙනවා පරිප්පු මාළු එතකොට හාල් එහෙම ලූස් ගන්න ඕන නම් ඒවා තියෙනවා අනිත් එක හාල් මැස්සෝ කරවල ඒ හැම එකම වගේ තියෙනවා මෙතෙන්ට ඇවිල්ලා ඕන කරන දේවල් අරගන්න පුළුවන් මේ මං එදොරු ටිකක් හරි ගන්න කියලා හිතාගෙන ආවේ එදොරු ගන්න විදියක් නෑ වාසනාවකට මේ වෙද්දි ෆ්ලයිට් ප්‍රශ්නයක් තියෙන නිසා එහෙම බඩු ඉම්පෝට් කරන්න අමාරුයිලු නමුත් මේක ඉක්මනට හරියයි කියලා හිතනවා රයිට් මෙතනින් කරගන්න ඕන ටික වැඩ ටික හරි ඉතින් දවස් 5ක බුකරෙස්ට් සංචාරය ඉවර කරලා නැවතත් කලාදී බලා අපිටත් එන්න හැමදේම සුදානම් දැන් ස්ටේෂන් එකට ඇවිල්ලා තින්නේ උදේම මෙට්‍රෝ එකේ ඇවිල්ලා 7:30ට තියෙන ගලාතිවල තියෙන ට්‍රේන් එක තමයි යන්නේ මම. ඉතින් පැය 3මාරක් ගමනක් තියෙනවා මෙතන ඉඳන් මට ගලාතිවලට යන්න ට්‍රේන් එකේ. ඔන්නෝම තමයි ඉතින් මගේ දවස් 5 ඉවර වුණේ. ඉතින් තවත් මේ වගේ රුමේනියාවේ වගතුක බලන්න ආසයි නම් ෆර්ඩියා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ගිහින් එන්න.